got some beautiful women that come with the season. Dressing in a sari, she might be the reason. Hi guys, good morning. Oh, good morning කියන්න පුළුවන්. තව වෙලා තියෙනවා. ඔන්න ඉතින් අද මං මේ දවස් ටිකේම ව්ලොග් එකක් කරන්න try කරනවා කරන්න බැහැ. ඔන්න ඉතින් මම හිතුවා අද day in life vlog එකට වීඩියෝස් ටිකක් ගන්න ඕනේ කියලා. අද ඉරිදා දවස. ඉතින් ගොඩාක් දුරට මගේ ඉරිදා දවසේ පොඩ්ඩක් බිසි වෙනවා. මොකද මට හැමදාම එන කෑම ඕඩර් එකක් තියෙනවා. ඉතින් මම හිතුවා අද වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එන්න මට හැමදාම එන ඕඩර් එක මොකද්ද, මොනවාද මං හැදුවේ කියලා ඔයාලට පෙන්නන්න. ඉතින් කැමති අය වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න, ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි බලමු මොනවාද කඩ්ලට් අද මුලින්ම හදපු දවසේ මුලින්ම හදපු කෑම මොනවාද කියලා. සිම්පල් කෑම ටිකක් තමයි හැදුවේ. මට හිතුණා මේ නිතර අප ඔව් හදපු කෑම ටික තමයි ගයිස් මේ. මම මාළු හැදුවා. ඔයගොල්ලෝ කාලා ඇති, හදලත් ඇති. මාළු මිරිසට හැදුවා. මේ පොඩ්ඩක් මාළු ටිකක් ෆ්‍රයි කරලා ඉවර වෙලා තමයි මම මේ මාළු කරි එක හැදුවේ. රස පාටයිනේ. ඊට පස්සේ පරිප්පු හැදුවා. මේ විදියට. ඊට පස්සේ මයියොක්කා. මයියොක්කා කියන්නේ කොරියාවේ පැකට් කරලා එන්නේ. අපි ගෙදර අර වත්තේ ගලවගෙන හදනවා වගේ නෙවෙයි ඉතින්. ඒ වුණාට මං රසට හැදුවා. මෙන්න මේ කෑම ටික හැදුවා. මෙන්න මෙහෙම පපඩම් ටිකකුත් හැදුවා. ඉතින් දැන් අපි බලමු මේ කෑම ටික පැක් කරන්න තමයි තියෙන්නේ. එහෙනම් අපි කෑම ටික පැක් කරමු. ඉතින් ෆයිනලි කඩ්ලට් මෙන්න මේ විදියට කෑම ටික පැක් කරගත්තා. ඉතින් වීඩියෝ එක බලපු ඔයාලට දැනෙන දේ, මං හදපු කෑමවල හැඟෙන දේ, දැනෙන දේ කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ආයෙ සෙට් වෙමු..